අදත් ඔය සාදරයෙන් පිළිගන්නවා රැන්ඩම් ප්ලස් YouTube channel එකේ අලුත් වීඩියෝ එකට. අද මම ඉතින් පටන් ගන්න යන්නේ අලුත් බයික් සීරීස් එකක්. කියන්නේ අද මුලින් පටන් ගමු අපි Honda Dio බයික් එකෙන්. මේ තමයි Honda Dio 2019 අලුත් මොඩල් එක. කියන්නේ මේක මොඩල් දෙකක් ආවා. මේක තමයි DX මොඩල් එක. DX මොඩල් එකෙන් එනවා gold color එක එනවා. ඊට matte black එක එනවා. ඒ වගේම කැමා කලර් එක එනවා. ඒ වගේ කලර් තුනක් තමයි ඉන්නේ 2019 version එකේ digital meter. තව මොඩල් එකක් ආව SDT කියලා. ඒ මොඩල් එකේ නම් digital meter බලා ගන්න හම්බෙන්නේ අපිට ඒකේ තියෙන analog meter එක. option අදින් නම් මේ option ටිකම තමයි ඒකේ තියෙන්නේ. meter විතර වෙනස් වෙන්නේ. ඒකේ කලර් අපිට බලා ගන්න පුළුවන්. නිල් පාට තියෙනවා, රතු තියෙනවා, කළු තියෙනවා, තැඹිලි තියෙනවා, කහ තියෙනවා. මේ පාට පහෙන් තමයි ඒක බලන්න පුළුවන්. මං ගාලා තියෙන්නේ DX මොඩල් එකේ බයික් එක. ඒකෙත් gold එක. අපි කතා කරමු ඉතින් මේ ගැන. කොහොමද බයික් එකේ අලුතෙන් ගන්න කෙනෙකුට මේක ගොඩක් වැදගත් වෙයි. හරි මේකේ මම එන්ජින් පටන් ගන්නම්. මේකේ තියෙන තනි සිල්ද එන්ජිමක් ඒ වගේම මේකේ කූලින් සිස්ටම් එක එයා කූලින් සිස්ටම් එකක් තියෙන්නේ. ඔයාලට මෙතන පේනවා එයා කූලින් සිස්ටම් එකක් තියෙන මේකේ. ඒ වගේම මේක අපිට පැයට කිලෝමීටර උපරිම 83ක වේගෙන් යන්න පුළුවන්. උපරිම මීටරේ නම් තියෙන 110ක් තිබ්බට ඉතින් වේගය 83 තමයි ඉතින්. ඒ වගේම මේකේ ඔටෝමැටික් ගියර් බොක්ස් එකක් තියෙන්නේ. අපිට ඉතින් ගියර් මාරු ගන්න දෙයක් නැහැ ඔටෝම තමයි. ඒ වගේම මේක ස්ටාර්ට් කරන්න අපිට ක්‍රම දෙකක් තියෙනවා. අපිට ඒක කික් එක යූස් කරන්න පුළුවන්. ඒ වගේම සෙල්ෆ් ස්ටාර්ට් බටන් එකක් තියෙනවා. ඒ වගේම මේකේ බ්‍රේක් සිස්ටම් එක ගැන කතා කරලා මේක ෆ්‍රන්ට් එක සහ රියර් එක දෙකේම ඩ්‍රම් බ්‍රේක් තියෙන්නේ. ඒ වගේම මේකේ පෙට්‍රල් ධාරිතාව 5.3 ලීටර් ෆුවල් එකක්. ඒ වගේම මේක බ්‍රේක් සිස්ටම් එක ගැන කතා කරලා කම්බයින් බ්‍රේක් සිස්ටම් එකක් තියෙන. ඒ කියන්නේ අපි බ්‍රේක් කරනවම රෝද දෙකම එක පාට අදින්න ඒ සිස්ටම් එක තමයි කම්බයින් බ්‍රේක් සිස්ටම් කියලා කියන්නේ. ඒ වගේම මේ ලයිට්ස් ගැන කතා කරොත් හෙඩ් ලයිට් එක LED ලයිට් එකක් තියෙන්නේ. ඒක පේනවා. මේ LED ලයිට් එකක් තියෙන්නේ. මීට කලින් ආපු මොඩල් නම් ලයිට් එක බලන්න පුළුවන් හැලෙන ලයිට් එකක් තිබ්බා. දැන් මේ 2018 19 version වල ඉන්නේ හෙඩ් ලයිට් එක LED එක. ඒ වගේම මේක මීටර පැනල් එක ගැන කතා කරොත් මීටර මේක 2019 මොඩල් එක නිසා මේක ඉන්නේ ඩිජිටල් මීටර එක. ඒ වගේම අපිට මේ කතා කරන්න පුළුවන් ටයර් ගැන කතා කරොත් මේක ඔරිජිනල් එන්නේ නම් ඔරිජිනල් ටයර් එක MRF ටයර් දෙයක් තමයි තියෙන්නේ. වල පේන හොඳට පේනවා. ඒ වගේම මේක බිඳුවේ ඉඳන් අපිට 60ට මේ වේගයක් ලබා ගන්න තප්පර 9.36ක වේගය කාලයක් තමයි ගත වෙනවා කියලා මේ නිෂ්පාදක කියන්නේ. ඒ වගේම ස්පීඩ් එක 60 ඉඳන් බිඳුවට අඩු කරගන්න තප්පර 2.82ක් වගේ තමයි කාලයක් යනවා කියලා මේ නිෂ්පාදක කියන්නේ. ඒ වගේ මේ කියන්න ඕන මේ version එකේ කියන්නේ DX මොඩල් එකේ බයික් වල රිම් එකට එන්නේ gold color රිම් එන්නේ. ඔයාලට පේනවා ලස්සන gold color එකක් රිම් වල තියෙනවා. ඒ වගේම මේකේ chassis එක ගැන කතා කරොත් යා frame type එක underbone frame type එකක් තියෙන මේ බයික් එකේ. ඒ වගේම මේකේ front එක සහ rear එකේ suspension spring loaded hydraulic type එකේ suspension තමයි තියෙන්නේ. ඒ වගේම මේ battery capacity එක ගැන කතා කරොත් 12 volt 3 ampere battery එකක් තමයි තියෙන්නේ. හරියට මේ tail lamp එක ගැන කතා කරමු. මේක 2014 ඉඳන් වෙන Dio තිබ්බා. 2014 15 16 එහෙම version වල ආවට tail lamp එක නම් කිසිම වෙනසක් වෙලා නැහැ. හැම බයික් එකකින් වගේ බලන්න පුළුවන් tail lamp එක තමයි මේකේ තියෙන්නේ. ඒ කියන්නේ rear එකේ නම් කිසිම වෙනසක් වෙලා නැහැ බයික් එකේ. ෆ්‍රන්ට් එකේ තමයි වෙනස් වීම ගොඩක් තියෙන්නේ. ඒ වගේම සයිලන්සර් එක උනත් ඒ මොඩල් එකෙන් සයිලන්සර් තමයි තියෙන්නේ. අපි මේකේ ස්විච් එක ගැන කතා කරොත් ස්විච් එක ගැන කතා කරන ගොඩක් දේවල් තියෙනවා. මේක අපිට සේෆ්ටි කී එකක් දෙයි දෙන. ඒ කියන්නේ මේකේ සීට් එක ගන්න තියෙන්නේ ස්විච් එක කරා. මේ තමයි මේකේ කී එක. චද්දික කී එකක් තියෙන්නේ. අපි මුලින්ම
මේ පැත්තේ තියෙනවා කට්ටයක් මේක සේෆ්ටි වැඩි ගන්නත් ඒක තමයි ලබා දීලා තියෙන්නේ මේක මෙහෙම පල්ලෙහාට දාලා මේ විශ්වම අපේ කී බෑරල් එක ඕපන් වෙනවා දැන් මුලින්ම අත් කී එක දැම්මම මේ පළවෙනි එක තියෙන සීට් එකට දාලා තමයි අපි සීට් බටන් එක ප්‍රෙස් කරනවා නැත්නම් සීට් බටන් එක ප්‍රෙස් කරාට බෑ සීට් එක අයන්න බෑ ඒ වගේම ඔන් එකට දාලා තමයි මේ ඉග්නිෂන් ඔන් කරන්නේ කියන්නේ ඔන් එකට දාලා තමයි රිස්ටාර්ට් කරන්න පුළුවන් අපි මේ ස්විච් එක ගැන කතා කරන් තියෙන විතරයි ඒ වගේම සීට් එක ඕපන් කරන්න ගියොත් මේක සීට් වල දාලා මේ බටන් එක පල්ලෙහාට ප්‍රෙස් කරාම අපේ සීට් එක ඕපන් වෙනවා ඔයාලා පේන සීට් එක ඕපන් වුණා මේකේ බූට් ස්පේස් එක ගැන කතා කරලා පුළුවන් ගොඩක් ස්පේස් එකක් තියෙනවා. ඒ වගේම මේක තමයි බයික් එකේ අපිට හම්බෙන යූසර් මැනුවල් එක. සෑම බයික් එකම අලුතෙන් ගන්නකොට ඕන මැනුවල් එකක් හම්බෙනවා. මේක තමයි මැනුවල් එක. ඒ වගේම මේක තමයි Honda අත්පොත ඒ කියන්නේ පාරිභෝගික. මේකේ තියෙනවා අපිට ෆ්‍රී සර්විස් දෙකක් තියෙනවා. ඒක කරගන්න ඕනේ. ඉතින් අලුතෙන් ගත්තම ඉතින් ඔක්කොම හම්බෙනවා. මේක තමයි අපිට ෆ්‍රී හම්බෙන ජැකට් එක. අපේ යන්නේ තියෙනවා. ඒ වගේම අපිට මෙඩි පැක් එකක් හම්බ වෙනවා. මේක හදිස්සිය වලට කොහොම මේකේ සාමාන්‍යයෙන් ක්‍රීම් එකක් වගේ දෙයක් තියෙනවා. ඒක මේ තමයි කී එක. කී ටූල් එකක් තියෙන මේකේ. ටූල් සෙට් එකේ තියෙන බයික් එක. හදිස්සියට රෝඩයකින් මාරු ගන්න. ඒ වගේ. මෙතන අපි ලබා දෙන 12 වෝල්ට් අවුට් එකක්. ඉතින් එකේ ඇත්තටම මේක ගොඩක් හොඳයි. 12 වෝල්ට් අවුට් එකක් තියෙන එක. ඒකෙන් තමයි අතුල කතා කරන් තියෙන්නේ. මේක ෆුවල් ගහන්න තියෙන මෙතනට ෂීට් එක ගන්න ඕනේ. ඉතින් අපිට තෙල් ගන්න ඕන නම් ඒකෙන් තමයි ෂීට් එකේ අතුල ගැන කතා කරන් තියෙන්නේ. අපි මේ ස්විච් සෙට් එක ගැන කතා කරොත් මේකේ ලයිට් ඔන් එකේ තියෙන අපිට ලයිට් ඔන් ඔෆ් කරන්න බෑ. හෙඩ් ලයිට් උනත් ඔන් ලයිට් ඉන්නේ. ඒ වගේ මේක තමයි හෙඩ් ලයිට් එක ඩිම් ෆුල් කරන ස්විච් එක. මේක තමයි සිග්නල් ලයිට් ස්විච් එක සාමාන්‍ය. මේක තමයි හෝන් එක. මේක තමයි සිස්ටම් බටන් ස්විච් එක. ඒ කියන්නේ ස්විච් ගැන කතා කරන් තියෙන්නේ. ස්විච් එක ඔන් කරාම මීටර් පැනල් එක මෙහෙම ඔන් වෙන්නේ. ඇත්තටම මීටර් පැනල් එක ගැන කතා කරන ගොඩක් දේවල් තියෙනවා. මම ඒ ගැන ඊළඟ වීඩියෝ එකකින් ගේන්න. මීටර් පැනල් එක මේ වගේ ලස්සන ඩිස්ප්ලේ එකක් එක්ක අපිට දිල්ල මීටර් තමයි තියෙන්නේ. ඒ වගේම කතා කරද්දී අපේ මේ සයිඩ් මිරර් උනත් වෙනසක් වෙලා නැහැ. මිරර් වල උනත් පරණ බයික් එකේ උනත් මේ මිරරම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම යනකොට අපිට ලස්සන ඩේ ටයිම් ලයිට් එකක් තියෙනවා. මේක 2019 18 වසරේ ඉඳන් තමයි ඩේ ටයිම් ලයිට් එක ආවේ. ඒ වගේම කතා කරනකොට අපේ පාර්ටනර් මොඩල් බයික් එක නම් මූණ ගලවනකොට මේ සෙට් එක වෙනමත් මේ සෙට් එක වෙනමත් ගලන්න බෑ. සම්පූර්ණ කොටසම කරන්න ඕන. ඒත් අපේ මේ අලුත් මොඩල් එකේ බයික් එකේ මේ කොටස වෙනමත් මේ කොටස වෙනමත් අපිට ගලව ගන්න පුළුවන් හදිස්සි අවස්ථාවක. ඔය මේ ලයිට් ගැන කතා කරලා ලස්සන නිමාවකින් තියෙන එළිය ගොඩක්ම වැඩි ලයිට් සෙට් එකක් තියෙන්නේ. ඒ කියන්නේ මේ ගොඩක් ඈතට වුණා පාරාසෙක මේ ලයිට් වල එළිය විහිදෙනවා. ඒ වගේම හෙඩ් ලයිට් එකක් තියෙනවා මම කලින් කතා කරා. ඒ ගැන තමයි මූලික වශයෙන් කතා කරන් තියෙන්නේ. මම හිතුවා මේ වීඩියෝ ගොඩක් අඩගත් වෙන්නේ නැති කියලා අලුතෙන් බයික් එකක් ගන්න හරියට නම් ගොඩම වැදගත් මේ වීඩියෝ එක. මම තාම මේ වගේ වීඩියෝ කරනවා. ඔයාලට පුළුවන් මගේ channel එක subscribe කරලා තියන්න. ඒ වගේම ඔයාලට මොනවා හරි දැනගන්න දෙයක් තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. මම උදව් කරන්න පුළුවන් උදව්ව. ඒ වගේම ඉතින් අවිස්තර මම මේ වගේ වීඩියෝ ටිකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් subscribe කරලා තියාගන්න. ඒ වගේ bell icon එක click කරලා එතකොට මම අලුත් වීඩියෝස් දාපුවම ඔයාලට මම notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඔයාලට සුබ දවසක්.